satisfaction that I get from this sport has a lot more to do with the journey than the actual victories that I've had over the years. Hopefully what I'll convey to the viewer will be that if you put your mind, heart, and soul into something, win, lose, or draw, you'll get the satisfaction that you're looking for. But my motivation is beyond that. My motivation is beyond just winning the Mr. Olympia. To show you, we weren't born this way. It takes a certain amount of time to achieve a certain appearance. That on any level of competition, what it takes to become a champion. Training, competition, determination, willpower, motivation, and all of the other adjectives that come along with being a champion bodybuilder. In order to do that, I'll need every bit of energy and willpower and drive and determination I've ever had. In bodybuilding, you can't tiptoe your way through a workout. You can't fake eating 6 and 7 meals a day. I'm amped. I go to the gym. I'm ready to get down. There's no way you can properly recover by training hard and then going out and partying all night. It's all or none. Hello, Vitlainer. I go on. That's Vitlainer's channel. I'm going to go to the channel. අද අපි කතා කරන්නේ කාය වර්ධනය පිළිබඳව. කාය වර්ධනය එහෙම නැත්නම් බොඩි බිල්ඩින් කිව්වහම අපි ගොඩක් දෙනා හිතන්නේ ස්ටේජ් එකක කම්පිටිෂන් එකකට බොඩි බිල්ඩින් කන්ටෙස්ට් එකකට ඉදිරිපත් වෙන වීම සඳහා කරන ක්‍රීඩාවක් විදිහට. නමුත් කාය වර්ධනය කියන එක පිළිබඳව ආනෝල්ඩ් ස්වාසනගගේ කෝච් ජෝ වේඩ මහත්මයා මෙන්න මේ වගේ කතාවක් කියනවා. Bodybuilding is the toning, shaping, sculpting, and building of the skeletal muscles of the body using the system of weight training pioneered and developed by serious bodybuilders over the past 50 years. Certainly, if you train in a serious bodybuilding gym, you're a bodybuilder. However, if you work out in a health club or spa, whether you use exercise machines, cables, or free weights, you're also a bodybuilder. Even if you limit yourself to sit-ups, push-ups, and other calisthenics, you're still a bodybuilder. Because you really only have two choices. You can build your body or let it deteriorate. And young or old, male or female, athletic or not, intent on a career as a competitive bodybuilder, or simply interested in health and fitness, if you're going to build your body, you might as well do it effectively. Coach of the champion, Joe Wade Mahatmya, දැනට දශක ගණනාවකට කලින් කාය වර්ධනය ගැන කතා කරනකොට කියන විශේෂිත කාරණේ තමයි යම් කිසි පුද්ගලයෙක් තමන්ගේ ශරීරය හැඩවැඩ කරගන්න ශක්තිමත් කරගන්න පේශීවල ඝනත්වය වැඩි කරගන්න කිසියම් හෝ බර සහිත ප්‍රතිරෝධයක් සහිත උපකරණයක් භාවිත කරලා ව්‍යායාම කරනවා නම් ඔහු කාය වර්ධන ක්‍රීඩකයෙක් එහෙම නැත්නම් ක්‍රීඩිකාවක් කියලා. ඒ අනුව බැලුවහම කාය වර්ධනය කියන එක ඉතාමත්ම පුළුල් විශේෂයක් කියන එක වට තේරෙනවා. හැබැයි අද මම කතා කරන්නේ ඇඟ හදාගන්න මහන්සි වෙන ඔයාලා මෙන්න මේ දේවල් ටික හරියටම කරනවද කියලා අවධානයට යොමු කරන්න. कंपेटिटिव बॉडी बिल्डिंग तरंगकारी कायवर्धन क्रीडाव सदहामीन एलयुत क्रमवेद गुड़ीन ये क्रमवेद एवगेम पुहनु क्रमवेद पोषण आदि सेलु कर्म कोईतर दुरकट इहल मट्टमकट वूर्ति मे भाव त्यागनीद कटयुत कर्म अदूतम तरंग जग्रहण सदा वाटे अन्नपूर्वी नमु कायवर्धने के शरीर हेडवात्कर वगेम फैट अडुकर गेम तमंगे लिड रोग सोपत्कर කිසියම් හන්දිපත් වලට එහෙම නැත්නම් තමන්ගේ පේශීසා අස්ථිපද්ධතියේ ඇති වෙලා තියෙන ආබාධයක් තුවාලයක් සනීප කරගන්න අපි කියනවා රිහැබිලිටේෂන් කියලා. මෙන්න මේ වගේ කාර්යයක් සඳහා වුණත් ඔයා බර සහිත උපකරණ භාවිත කරමින් එහෙම නැත්නම් ප්‍රතිරෝධයකට යටත්ව කරනු ලබන පුහුණුවක් අපිට කාය වර්ධනයේ විදිහට හඳුනා ගන්න පුළුවන්. මේක ලොකු කුඩා බාල මහලු ස්ත්‍රී පුරුෂ දෙපාර්ශ්වයටම ඕනම කෙනෙකුට අදාළ වෙන කාරණයක්. मेहदी विशेष मन नवतावधारण कर्ण कंपिटेटिव बॉडी बिल्डिंग तरंगकारी कायवर्धन क्रीडा उद्यान विनम कथावा सामान्य दिन जीवते पुज्यलंगे सौख्य संपन्न जीवते शारीरिक योग्यता सदाकरण कायवर्धने तवेका नमूत मे तुणम निवरदीव इतामत्म उसस् मट्टमकट हेमनत्म प्रशस्त मट्टमकट पावत्तगण अपिट देवल हतरा कोणवेनो मंगे हतर गणतमय वगे अवधानी ओंकर पलवेनीकतमय ट्रेनिंग पूणु कायवर्धन पूणु शरीर मेद अड़क शरीर बर कलमणाकरण पेशी स्कंदे वैडर लेड रोग सूपत्कर मेकी नोकी ऊनेम आकार क्रीडा वक्सा कायवर्धने कर्णवना बॉडी बिल्डिंग कर्णवना पलवेनी ट्रेनिंग मे ट्रेनिंग हेमनता बॉडी बिल्डिंग सदाकरण ट्रेनिंग कायवर्धन पूर्णु विशेषम अभी विशेषित पूर्ण मूलधर्म अटते सिद्ध कल यदि पलवेनी तमाइ प्रोग्रेसिवली ओवरलोड प्रिंसिपल अभी अतिभार पोह मूलधर्मे
අධිභාර පුනුමූල ධර්මයේ යටතේ සිද්ධ වෙන්නේ මොකද්ද? පේශී සහ අස්ථිපද්ධතියේ සීලූම පටක ශක්තිමත් කර ගැනීමේ අරමුණින් ඔයා කිසියම් වේට් එකක්, එහෙම නැත්නම් බරක්, එහෙම නැත්නම් ප්‍රතිරෝධයක්, තීව්‍රතාවයක් භාවිත කරලා ව්‍යායාම කරනවා. මේ භාවිත කරන බර එහෙම නැත්නම් ප්‍රතිරෝධය එහෙම නැත්නම් තීව්‍රතාවය ක්‍රමානුකූලව වැඩි වෙන එකක් විය යුතුයි. සාමාන්‍ය ව්‍යායාම මාලාවක ඔයාට අධිභාර කරන්න පුළුවන් විචල්‍යයන් කීපයක් තියෙනවා කියලා ඔයා සමහර වෙලාවට දන්නවා. එකක් තමයි ඔයගේ ට්‍රේනින් රෙපිටිෂන්ස්, අනිත් එක තමයි සෙට් ගන්න, ඊළඟ එක තමයි වර්කවුට් එකේ තියෙන එක්සයිසස් ගන්න, ඊළඟදී රෙස්ටින් ටයිම් එක ඉන් බිට්වීන් සෙට්, කොච්චර රෙස්ට් කරනවද කියන එක, ඊළඟදී ඔයා සතියේ දින කීයක් ට්‍රේනින් කරනවද, ඊළඟදී එහෙම නැත්නම් දවසකට ඔයා ස්ප්ලිට් ට්‍රේනින්ග්ක් විදියට මෝර්නින් ඇන් ඊවනින් ට්‍රේනින් කරනවද, මෙන්න මේ හැම දෙයක්ම විචල්‍යයක් විදියට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. තවත් විචල්‍යයන් තියෙනවා. ඔයා දන්න ඒවා කමෙන්ට් කරන්න. Right. මෙන්න මේ විදිහට කිසියම් හෝ විචල්‍යයක් ක්‍රමානුකූලව වැඩි කරමින් විශේෂයෙන්ම ප්‍රතිරෝධය වැඩි කරමින් කරනු ලබන පුහුණුව මේ අපි අධිභාර පුහුණු මූල ධර්ම විදිහට හඳුනා ගන්නවා. එහෙනම් ඒ යටතේ තමයි ඔයාගේ කාය වර්ධනය, එහෙම නැත්නම් මාංශපේශී වර්ධනය සඳහා, ඒ වගේම ෆැට් එක අඩු වෙන්නත්, ඔයාගේ පරිවෘත්තීය ශීඝ්‍රතාවයේ වැඩිවීම ඔස්සේ ෆැට් එක අඩු වෙන්නත් මේ විදිහට පුහුණු වීම කරන්න ඕන. බලන්න ඔයා මේ විදිහට ක්‍රමානුකූලව ඔයාගේ පුහුණුවේ තියෙන සංරචකයන් විචල්‍යයන් මාරු කරමින් පුහුණු කරනවද කියලා. දෙවෙනි කාරණේ තමයි පෝෂණය. දැන් පුහුණු වුණාට වැඩක් නැහැ, ශරීරයේ පුහුණුව තුලින් පටක බිඳ වැටෙනවා. එහෙම නැත්නම් සෛල හානියටපත් වෙනවා. ශරීරයේ මේ බිඳ වැටුණු පේශී සෛල නැවත යථා තත්ත්වයටපත් වෙන්න, පුනරුත්ථාපනය වෙන්න, අධිවර්ධනය වෙන්න ගොඩක් පෝෂණය අවශ්‍යයි. එහෙනම් ඔයා පෝෂණයට මොනතරම් තැනක් දෙනවද? පෝෂණයේදී ඔයා අවධානය යොමු කරන්නේ මොන වගේ කොටස් වලටද? අපි දන්නවා ප්‍රධාන වශයෙන් කාබෝහයිඩ්‍රේට්, මේදය, ප්‍රෝටීන්, විටමින්, ඛනිජ ලවණ සහ ජලය. මෙන්න මේ 6 classes of nutrition වලට ඔයා දෙන ફોકસ එක මොකක්ද? කාබෝහයිඩ්‍රේට් පුහුණු වීම කරන කෙනෙකුට අඩු ගානේ 50 60 අතර ප්‍රමාණයක්වත් අවශ්‍ය වෙනවා. හේතුව තමයි මාංශපේශීන් වැඩ කරන්නේ ග්ලූකෝස් එනර්ජි එකෙන්. ඒකට ෆැට් එකක් පාවිච්චි වෙනවා. නමුත් ප්‍රධාන වශයෙන්ම ග්ලූකෝස් භාවිත කරමින් තමයි අපේ ශක්ති නිෂ්පාදනය සිද්ධ වෙන්නේ සෛල තුල. ඒ නිසා සෑහෙන ප්‍රමාණයක් අපිට කාබෝහයිඩ්‍රේට් අවශ්‍ය වෙනවා පුහුණු වීම සඳහා. ඒ වගේම තමයි බ්ලඩ් ග්ලූකෝස් ලෙවල් එකත්, ඒ වගේම ඔයාගේ අක්මාවේ සහ පේශී සෛල වල තැන්පත් වෙලා තියෙන ග්ලයිකෝජන් ලෙවල් එක. ග්ලයිකෝජන් ලෙවල් එක ඉහළ මට්ටමක තිබුණොත් අපිට සාර්ථක පුහුණුවකට යන්න පුළුවන්. පැය එකමාරක් දෙකක් ට්‍රේනින් කරනකොට ග්ලයිකෝජන් ලෙවල් එක හොඳටම අඩු වෙනවා. ඉතින් ඒ නිසා හොඳට කාබෝහයිඩ්‍රේට්, කම්ප්ලෙක්ස් කාබෝහයිඩ්‍රේට් සහිත ආහාර අරගෙන වඩ පුළුවන් ඔයාගේ කාබෝහයිඩ්‍රේට් අවශ්‍යතාවය 50 60 අතර ප්‍රමාණයකට සන්තෘප්ත කරගන්න. ඊළඟ එක තමයි වැදගත්ම කාරණේ, පුහුණුවෙන් හානියටපත් වූ තමන්ගේ ශරීරයේ පටක වර්ධනය සඳහා ඇමයිනෝ අම්ල අවශ්‍ය වෙනවා. මේ ඇමයිනෝ අම්ල අපිට ලැබෙන්නේ ප්‍රෝටීන් සහිත ආහාරවලින්. එහෙනම් ප්‍රෝටීන් සහිත ආහාර වැඩි වශයෙන් එළවලු වර්ග වෙන්න පුළුවන්, මස් මාළු කිරිබිත්තර වෙන්න පුළුවන්, සප්ලිමන්ට් එකක් වෙන්න පුළුවන්. මේ ඕනම ක්‍රමවේදයකින් ඔයාට අඩුමතරමින් ශරීරයේ බර කිලෝග්‍රෑම් එකකට ග්‍රෑම් 1.5ක්, එහෙම නැත්නම් 2 2.5 දක්වා යන්න පුළුවන්. ඒ නිසා තමන්ගේ බර වැඩි කිරීම ග්‍රෑම්ස් ගන්න ඔයාට හදා ගන්න පුළුවන් ඔයාගේ ශරීර බර අනුව. මේ ගැන මම විවිධ වීඩියෝස් කීපයක්ම කරලා තිනවා, ඒවත් බලන්න. එතකොට දෛනික ප්‍රෝටීන් අවශ්‍යතාවය අඩුම තරමින් 125 30 35 අතරට මේ කාබෝහයිඩ්‍රේට් ලෙවල් එකත් එක්ක ඔයාට බැලන්ස් කර ගන්න පුළුවන්. ඊළඟදි ෆැට්. මේදය කියන එක අපිට ඉතාමත්ම වැදගත් කාරණයක්. මේදය ශරීරයේ මේද පටකේ ආරක්ෂාව, ඒ වගේම ශරීර අභ්‍යන්තරයේ අපි දන්නවා එසෙන්ෂල් ෆැටි ඇසිඩ් කියලා තියෙනවා. ශරීර අභ්‍යන්තර අවයව සඳහා ආරක්ෂාව සපයන මේද පටකය. එතකොට මේ හැම දෙයකම ස්නායු ක්‍රියාකාරීත්වය සඳහා මේ හැම දෙයකම මේදය අත්‍යවශ්‍යයි. ඒ නිසා අත්‍යවශ්‍ය මේද අම්ල ලැබෙන පොල්, තෙල්, ඊළඟදී බටර්, චීස් මේ වගේ දේවල්, ඊළඟදී සන්ෆ්ලවර් ඔයිල්, ඔලිව් ඔයිල් මේ වගේ ඉතා හොඳ මේද ද්‍රව්‍ය ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් සමස්ත ආහාරයෙන් 8% 10% අතර ප්‍රමාණයක් මේදය ලැබුණොත් ප්‍රමාණවත්. ඒකත් හැබැයි හොඳ ක්වලිටි මේදේ බවට පත් වෙනවා. ඊළඟට විටමින් සහ ඛනිජ ලවණ ඔයාට එළවලු පළතුරු ඔයා ප්‍රමාණවත් තරම් ආහාරයට ගන්නවා නම් අනිකුත් ආහාර සියල්ලගෙමත් අපිට ප්‍රමාණවත් තරම් අවශ්‍ය විටමින් සහ ඛනිජ ලවණ අන්තර්ගත වෙනවා. නමුත් ඔයාට හිතෙනවා නම් ඔයා කෑමෙන් ගන්න විටමින් ඛනිජ ලවණ ප්‍රමාණය මදි කියලා වෛද්‍යවරයෙක් එක්ක සාකච්ඡා කරලා, එහෙම නැත්නම් පෝෂණ වේදිකෙක් එක්ක සාකච්ඡා කරලා ඔයාට පුළුවන් වෙනම මල්ටි විටමින් සප්ලිමන්ටේෂන් එකක් විදියට පාවිච්චි කරන්න. ඊළඟදී ජලය ඉතාමත්ම වැදගත්. මාංශපේශී 20% විතර ප්‍රෝටීන් තියෙන්නේ, 80% විතර ජලය තියෙන්නේ. නමුත් මේ ජලය කියන එක අපි කියනවා බොඩි ෆ්ලුයිඩ් කියලා. ඇඟ ඇතුළේදී තියෙන දියර මේ කොටස. ඉතින් ශරීරයේ සජලනය කරලා තියාගන්න, මාංශපේශී පිරිපුන් බව තියාගන්න, ඊළඟදී ට්‍රේනින් කරනකොට ෆැටිග් වෙන්නේ නැතුව ට්‍රේනින් කරගන්න, අකර්මණ්‍ය වෙන්නේ නැතුව ට්‍රේනින් කරගන්න වඩ ජලය අත්‍යවශ්‍යයි. ඒ වගේම තමයි ජලයේ ද්‍රව්‍ය, විටමින් සහ ඛනිජ ලවණ ශරීරයට අවශෝෂණය සඳහා ප්‍රමාණවත් තරම් ජලය පාවිච්චි කරන එක. නමුත් කිසිම ප්‍රශ්නයක් නැහැ, ශරීරයේ ස්ටෝ වෙන්නේ නැහැ. අවශ්‍ය ප්‍රමාණය පාවිච්චි කළා ඉතුරු ටික අපේ මෞත්‍රලිංගික පද්ධතියෙන් ශරීරයෙන් බැහැර වෙනවා. දහඩිය මගින්
බැහැර වෙනවා. ඒ නිසා කැලරිස් මුකුත් නැහැ, බය වෙන්න දෙයක් නැහැ. ඒ තමයි හොඳට ජලය පානය කරන්න. මේ ජලය ශාරීරිය පානයක් නම් වඩා හොඳයි. ඒ කියන්නේ ඇල්කලයින් ලෙවල් එකට තියෙන. නමුත් අද අපේ රටේ තියෙන එක ලොකු ප්‍රශ්නයක් තමයි ජලය වල තියෙන ඇසිඩිටි එක. මම ඒ ගැන වෙන දවසක කතා කරන්නම්. ඒ නිසා හොඳ පිරිසුදු ජලය පානය අත්‍යවශ්‍යයි. තුන්වෙනි කාරණේ තමයි ඔයාගේ විවේකය. ශරීරයේ පුහුණුවෙන් බිඳ වැටෙනවා. පෝෂණයෙන් ඒක ගොඩ නැගිනවා. ඒ ගොඩ නැගීම සඳහා ප්‍රමාණවත් තරම් ඔයාලට රෙස්ට් එකක් අවශ්‍යයි. විවේකයක් අවශ්‍යයි. මේ විවේක කාලය කියන එක විශේෂයෙන් අපි මෙහිදී අවධානයට යොමු කරන්නේ රාත්‍රී නිින්ද. ඔයා රාත්‍රියට කොච්චර පැය ගන්නක් නිදා ගන්නවද කියන එක. බොඩි බිල්ඩින් කෝච්ලා, ෆිට්නස් ට්‍රේනර්ස්ලා, ඒ වගේම සෞඛ්‍ය පිළිබඳ උපදෙස් දෙන සියලු අය නිර්දේශ කරන්නේ අඩුම වශයෙන් පැය 5ක්, 6ක් හෝ 7ක් නිින්ද අනිවාර්යයෙන්ම අවශ්‍යයි කියන එක. මේ නිින්ද කොයි වෙලාවටද අපි ලබා ගන්නෙ? පළවෙනි කාරණේ තමයි අද දවසේ අපි නිින්දට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ රාත්‍රී 12 වෙනකොට අපිට හොඳටම නිින්ද ගිහිල්ලා තියෙනවා නම් තමයි එදා ඒක වඩා සාර්ථක වෙන්නේ. එහෙම නැතුව අපි 12 පහු වෙලා රාත්‍රී 12 අද දවසේ රාත්‍රී 12 පහු වෙලා නම් අපි නිින්දට ගිහිල්ලා තියෙන්නේ. අපි නිදාගෙන තියෙන්නේ අද නෙමෙයි, හෙට. ඉතින් ඒ නිසා මේක ප්‍රශ්නයක්. දැන් ජිම් එකේදී හම් වෙන තරුණ කොටස් කියන කාරණයක් තමයි සමහර වෙලාවට ඇඟ හැදෙන්නේ නැහැ. ඇඟ හොඳට හැදීගෙන ආවා. හැබැයි දැන් තිබිච්ච ටික අඩු වෙලා වගේ තියෙනවා. මොකද මේකට හේතුව? ඉතින් මේගොල්ලොත් එක සාකච්ඡා කරලා බලුවහම තියෙන එක ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේගොල්ලෝ නිදාගන්නේ ගොඩක් පරක් වෙලා. සමහර වෙලාවට ෆෝන් එකත් එක්ක ඔය Instagram එකේ, Facebook එකේ, YouTube එකේ සමහර දේවල් එක්ක කාත් එක්ක හරි chat කරනවා වෙන්න පුළුවන්. එහෙනම් නම් දන්නේම නැහැ. රෑ 12ක් පහු වෙලා සමහර වෙලාවට 1 2 3 වෙන වෙලාවලුත් තියෙනවා පාන්දර. ඒ වෙලාවට නිදාගෙන හරියන්නේ නැහැ. දේලාතන නිදාගන්න වෙනවා. පැය 5ක් අවම වශයෙන් පැය 6ක් හෝ 7ක් නිදා ගන්න පුළුවන් නම් ඉතා හොඳයි. නමුත් ස්ටඩි කරන ළමයෙකුට මොන හරි විශේෂ රාජකාරියක් තියෙන කෙනෙකුට නයිට් ඩියුටි එක ඉන්න කෙනෙකුට පැය 6ක් 7ක් නිදා ගන්න එක ඇත්තට පහසු දෙයක් නෙමෙයි. ඒ ගැනත් මම වීඩියෝ එකකින් කතා කරලා තිනවා. ලිස්ට් එකේ බලලා ඔයා වීඩියෝ එක බලන්න. දැන් නිින්ද ඉතාමත් වැදගත්. මොකද ඔයාට නිින්ද මදි වුණොත් ඇඟේ කෝටිසෝල් ලෙවල් එක, ඇඩ්‍රිනලින් ලෙවල් එක වගේ හානිදායක හොමෝන මට්ටම වැඩි වෙන්න පුළුවන්. මාංශපේශී ක්ෂයවීම ඒ ඔස්සේ සිද්ධ වෙන්න පුළුවන්. ශරීරයේ වර්ධනයට බාධාවක් වෙනවා. ඒ නිසා දවල් කාලේ නිදාගත්තට වැඩක් නැහැ. රාත්‍රී පැය 6ක 7ක නිින්ද අත්‍යවශ්‍යයි. නිසා විවේකය ශරීරයට දෙන්න. ශරීරයේ මසල් වල පේන් එකක් තියෙනවා කියලා කියන්නේ අපිට ශරීරයේ විවේකය ඉල්ලනවා. ඒ වෙලාවට අපි ආය ආය ට්‍රේනින් කරන්න ගියොත් ඕවර් ට්‍රේනින් වෙන්න පුළුවන්. හතරවෙනි කාරණේ. හොඳ සෞඛ්‍ය සම්පන්න ශක්තිමත් වැඩුණු ශරීරයක් නිර්මාණය කරගන්න ජිම් එකකට ගිහිල්ලා එක්සයිසස් කරනවා නම්, කාය වර්ධන අභ්‍යාස වල යෙදෙනවා නම් මේ හතරවෙනි කාරණේ ඉතාමත් වැදගත්. තරංග සඳහා විශේෂයෙන්ම කාය වර්ධන ක්‍රීඩාව කරන ක්‍රීඩක ක්‍රීඩිකාවන්ටත් මේ කාරණේ ඉතාමත් වැදගත්. ඒක තමයි ඔයාගේ මොටිවේෂන් එක. එහෙම නැත්නම් ඔයාගේ අභිප්‍රේරණය උනන්දුව. මේක එහෙමනම් මානසික තත්ත්වයක්. එහෙනම් මේ මානසික තත්ත්වය ඔයාට කොයි ආකාරයෙන්ද බලපාන්නේ? පුහුණුවේදී ඔයාට සිද්ධ වෙනවා ෆේලියර් රෙපිටිෂන්ස් වලට යන්න. අධික බර එක්ක පුහුණුව කරන්න. වේදනාව විඳ දරා ගන්න. විශේෂයෙන්ම ඩයටින් වලට ගියොත් එහෙම කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණිකූලව අඩු කරගෙන යන්න සිද්ධ වෙනවා. කම්පිටිටිව් බොඩි බිල්ඩින් වලදී අන්තිම දවසේ දෙකේ වතුර බොන එක නවත්තන්න වෙනවා. ලුණු පාවිච්චි කරන එක නවත්තන්න වෙනවා. ඇඟට හොඳටම පණ නැති වෙනකන් කතා කරගන්නවත් බැරි වෙනකන් ඩයටින් කරලා ෆැට් එක හොඳටම අඩු කරලා ජලය මට්ටම අඩු කරලා තමන්ගේ ඇඟ බොඩි එක ගොඩක් ඩිහයිඩ්‍රේට් කරලා ඩ්‍රයි කරලා කම්පිටිෂන් එකට හොඳට මසල්ස් පෙන්වන්න ලෑස්ති කරගන්න වෙනවා. ෆාස්ටිං පැය 16 18 වගේ ෆාස්ටිං රූටින් එකකට ඩයටින් මෙතඩ් එකකට යනකොට බඩගින්න විඳ දරා ගන්න සිද්ධ වෙනවා. තමන්ගේ ඉලක්කය කරා යන්න ලොකු අධිෂ්ඨානයක් කැපවීමක් උනන්දුවක් ඔයාට අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ මානසික කාරණේ හතරවෙනි ෆැක්ටර් එක විදිහට අපිට කතා කරන්න පුළුවන්. ඒ නිසා ගොඩක් අය ට්‍රේනින් අතරමඟදී නවත්තලා දානවා. ජිම් එකට යන්න සමහර වෙලාවට මොටිවේෂන් එකක් නැති වෙනවා. ඒක අධිපුහුණුවේ ප්‍රතිඵලයක්ද කියන එක ගැනත් ඔයාලට සැලකිලිමත් වෙන්න වෙනවා. අධිපුහුණුව ගැන වීඩියෝ බලන්න ඇතිනේ. රයිට්. ඉතින් ඒ නිසා මේ ඩිසිප්ලින් එක හරියට තියාගන්න විනය කියන එක ඉතාමත් වැදගත්. ඔයාගේ ඉලක්කය කරා යන්න. ෆැට් අඩු කරන්න යන අය සමහර වෙලාවට කාය වර්ධන අභ්‍යාස කරනවා. මෙතෙන්දී අපි මේ කතා කරන්නේ කම්පිටිටිව් බොඩි බිල්ඩින් නෙමෙයි. කාන්තාව වුණත් තමන්ගේ ෆැට් එක අඩු කරගන්න, ඇඟ හැඩවත් කරගන්න මේ කාය වර්ධන ව්‍යායාම කරනවා. එතකොට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන තරම් ඉක්මනට ශරීරයේ වෙනසක් සිද්ධු වෙන්නේ නැත්තම් වැඩේ ගිවප් කරලා දාන්න. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී වාගේ පුහුණුව අඛණ්ඩව කරගෙන යන්න මට ලොකු විනයක් අවශ්‍ය වෙනවා. ඒ නිසා අද ෆිට්ලයිනර්ස් channel එකත් එක්ක එකතු වුණාට thank you very much. වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න, subscribe කරේ නැත්තම් දැන්ම subscribe කරන්න. අපේ channel එකේ Google report එකට අනුව නම් මේ channel එක බලන 160ක් subscribe කරලා නැහැ තාම. ඒ නිසා ලෝභ නැතුව subscribe button එක press කරන්න, bell notification එකත් press කරොත් ඔයාලට අපි video එකක් upload කරපු ගමන් notification එකක් එයි. ඉතින් එහෙනම් I'll see you at the gym. Increase your protein intake.